අර සූම්පි කෙල්ලකින් කෑවේ බං. ගහන්න ගන්න. යනවා. උඹයි සතුයි විතරයි. පින් එට්ටද බං මං ගැහුවේ? එල්ලගෙන. බලන් දානවද? මරුවා මරුවා. මේ ගෑණිටත් ගැහුවා මිනිහටත් ගැහුවා. දකුණ ඉන්නවා. බං දෙන්නටම ගැහුවේ ඒකි වෙන්න ඒකිගේ වෙන්න ඇති අර නේ ලික් එක වටේ යන්නේ. හිතන්නේ මෙන්න මේ මෙන්න මේ කෙල්ල තමයි බොයිස් අර ලීක් කරගෙන තිබ්බේ. මිසයිලේ මෙන්න මේ කෙල්ලගේ වෙන්න ඕනේ. Why you like Free Fire Sri Lanka Gaming Sean. මීට වැඩිය උඹ දේවල් දවස් තුනට අපිට කරා හරිද? හරි. අපි පොඩි බයිලයක් කිව්වට කමක් නෑ. දැන් සැඩෝ පොඩි බයිලයක් කිව්වට කමක් නෑ. කියලා දෙන්නම් කියලා ඌ බයිලයක් කිව්වේ උඹ වගේම. අවුලක් නෑ නේ? නෑ බං අපෙන් නෑ 21ක් පුනේ වැඩක් තියෙන එහෙම. ඉතින් අවුලක් නෑ නේ? ඉතින් දැන් උඹ වගේ ඌ බයිලා කිව්වේ නෑ. එක බයිලයි. ආ කේඩී බලපන් හතමාරක් තියෙනවා. ඉතින් ඩුවෝ වල බලපන් 8.53ක් තියෙනවා. ඩුවෝ වැඩක් නෑ නේ. ඩුවෝ වැඩක් නෑ නේ. ගිල්ඩ් එකට වැඩිය ඩුවෝ ගිල්ඩ් එකට වැඩිය කේඩී වැඩි. අනේ මේ උඹ මේ අනේ මගේ අරගේ 95ක් තියෙනවා බං. ලයික් 3K වුණොත් අපි සලකා බලනවා බොයිස් ආ. මොකද සලකලා බලන්න බං? උඹට කටට දෙන්න. මම දෙන්නම්කෝ. උඹට එච්චර දෙයක් බෑනේ කුඩා. අපි ඕවද අපි දුන්නේ. අම්මේ කියන්නේ උඹ වගේ උඹ ගහපු ගැහිල්ලට උඹ ගහපු ගැහිල්ලට අර දැන් මෙලාගෙන මඤ්ඤොක්ක එනේ කනත්තේ 10 දෙනෙක් විතර. 12ක් විතර ඉන්නවා. බොරේ. කොල්ලෝ හිනා වෙනවා. රෂාන් මහ ගන්නවා දැන් නේ. මහ ගන්නවා කියන්නේ අඩෝ මම මහ ගන්න. ඔව් ඔව් බයිලා. ඔන්න බලපන් ඈ. ඔන්න බලපන්. පුකෙන් හිනා වෙන්නේ මං ඈ. ඒ හිනා ගත්තත් මම සිරාවට ගහනවා හිනා ගස්සුණා. පුකෙන් හිනා වෙන්නේ මං ඈ. ගේමක් ඇත්තටම නෑ කටවාරෙන් ඉඳන් මං ගහලා දෙනවා. ගේමක් ඇත්තටම නෑ කියන්නේ. අම්මට ඔය ලයිව් බලගෙන සෙට් එක. අම්මට බෑ බං පිටිපස්සේ බං. නා ගැස්සුවම කොහොමද බං ගේම් එකක් ගහන මිනිහෙක්. අර දෙන්න අර දෙන්න. ගේම් එකෙන් සතුත් ඉවරයි දැන්. පොඩි මන්තරයක් දැම්ම ඕල්ලක් අස්සේ ගිහිල්ලා. ඒ එනිමික් ඉන්නවා ඒ. ඔව් බං. ෂැඩෝ ඔයා හීල් කරන්න ෆෝකස් කරා නම් හොඳ නැද්ද පොඩ්ඩක්? ඔව් හැබැයි නේ. මොකටද මැච් එක යන්නේ ඉතින් මට අවුලක් නෑ මම වෙන්න නොකරත්. ඒ සුමුගා රතු වෙන්නෙත් නෑ ඔය. ඔහොම ඉන්න ඔහොම ඉන්න චුට්ටක් හීල් වෙලා යන ළමයි. මැරි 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 මැරි. වැඩි වෙලා ෂොප් එකේ ඉන්න බෑ මේ මෙතන එනිමික් ඉන්නවා. මැරෙන්නද? මේ පිප්පියා මැරෙන්නේ නෑ බං. මැරෙනවා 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 මැරෙනවා. ඌට වට කරන් තුන් දෙනෙක් දොස් දෙනවා. කොහේ මේ වෙන්නේ? මෙතන එනිමික් හිටියා ඒ. ආ ආ අතන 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 මේවා 200 ගන්න තැන බං. මෙතන? ආ 200 ගන්න තැන. ආ හරි හරි. උන් එනවා ඔය පැත්තට රචන්. ඒ මට ඒක ඒක ඒක. G18 ගැහුවේ ගහපන්. අයියෝ නෙමෙයි G18 ගැහුවේ උට ගහපන්. අර සූම්පි කෙල්ලකින් කෑවේ බං. කෑවේ නෑනේ. කෑවේ නෑ අපි ඉතින් ඒවා හයිලයිට් කරන්න එපා කටවහන් හිටපන්කෝ. ඊයා බං මොකද්ද බං තේරුම කෙල්ලන්ගෙනුත් කනවා බං චි. ඉතින් G18 110ක් ගැහුවා මට වැදුනා. චි චි ඒ ඒවා. මං හිතුවා ඔය අර අන්න රතු වෙනවා, අන්න රතු ඊයා වෙනවා, රතු වෙනවා. කෙල්ලෙක් බං උඹට ගැහුවේ බං මේ G18න්ද බං? මේ රතු පාට ගෙදර. මම G18 කෙල්ලට ගැහුවේ. වම් පැත්ත. මේ මෙතන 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 වර. හරි. මේ ඔට ගහන්න නෑ මං ෂැඩෝ අපි දෙන්න. මං ගාව බෝල් නෑ. වරෙන් ඌ ගේ ඇතුලේ. උඹලා දෙන්නෙක් කොහොමද බං තනියට ගහන්නේ? මං ළඟට එපා ඔකා. අප්පට අරූ බං ඉන්නේ. ගහපන්. ගහපන් එබෙද්දිම ගහපන්. ඇයි උඹ බං එබෙද්දි ගියා. ගහන්නේ නැත්තේ? Skill on උඹ ගැහිලාද බං? නෝ නෝ. ඉතින් උඹ කිල්නේ. කියලා දාපන්. කියලා දාන්න කලින් පොයින්ට් එක ගහන්නද? අර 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 හීල් කරනවා දකුණු කෑ ගහන්න එපා හුත්තෝ. ඔව් බං ළමිස්සි වගේ. කට වහපන්කො හුත්තෝ. ඒ ළඟට එනවා. වෙන ගේම් එක ඉවරයි, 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 ඉවරයි. ෂැඩෝ එන්න එපා. මයික් ඔෆ් ඔය හීල් පොයින්ට් ගහන හරි ගහනවා. ඒ මයික් හිල ඇවිල්ලත් නෑ ඔය හීල් කරන්න තුලා. තඳ බලාගෙන නෑ ඔහෙ ඉන්නවා. පිටිපස්සේ රෂ. සපෝට් එකක් ඕනේ කුද්දා. ඔව් කඩා. නයිස්. බලපන්කෝ දෙන්නෙක්ට ගැහුවා බං. ෂැඩෝ උඹ යන්න නැද්ද ඒ සුදු ආවා? මම නෑ බං, මාව හීල් කරන්න බං. ආ උඹ නෑ අනේ. පරාද. ෂැඩෝ බලන්න දෙන්නෙක් ඉන්නවා. ඔව්. දෙන්න ඉන්න එක එක දාලා ඉඳන් පුළුවන් නම්. ගහන්න බෑ. යනවා. උඹයි සන්තෝෂයි විතරයි ඉන්නේ. පින්නෙට්ටද බං මං ගැහුවේ? එකෙක් දා. එකෙක් දා. මේ මං ගිල්ඩ් එකෙන් අයින් වෙන්නද? එල්ල ගෙඩි. බලන් දානවද? මරුවා මරුවා. ගෑනිටත් ගැහුවා මිනිහටත් ගැහුවා. දකුණේ ඉන්නවා. දකුණේ ඉන්නවා. කිල විද්දා බං. දකුණෙන් ගහ උඹට. මේ අරුවත් දාලා රෂාන් ඔහොම. නෑ නෑ උලක නෑ මේ කොයින්ස්. ආවා ආවා අරු ආවා. Capturing the target arsenal. මට සපෝට් එකක් ඕනේ පොඩි. බෑ අපි දුර ඉන්නේ ඔක්කොම. ළඟ නෑ කවුරුත්. Help me. මරු බං මරු බං කිල්ල දාන්න. ඒ අරුත් ඉවරයි උඹ විතරයි. ඉස්සරහ යනවා පිටිපස්සේ ෂොප් එක ෂොප් එක පිටිපස්සේ. දැන් ඉස්සරහා බං ෂොප් එකේ තියෙන්නේ. ආ ඉස්සරහ ඉස්සරහ. බලන්න. මෙතන බෑ ගන්න බැරි පුළුවන් නම් 400,000. පුළුවන් පුළුවන්. තුන් දෙනා මෙතනට බෑ හොඳ ලූටක් තියෙනවා. ගෑණිටත් ගැහුවා මිනිහටත් ගැහුවා බං. කාටද ගහන්නේ? ඒ අඩේ අඩේ බුද්ධ මේ මොකද්ද ඒ වුනේ? ඒ මූට එයිම් වෙන්නේ නැත්තේ ඒ පොන්නයට. ඒ මාව අල්ලලිද බං මාව ඒ ඒ ඔක්කොම කනෙක්ෂන් ගියා. ඒ මාව අල්ලලිද බේ? අඩෝ ඒස්. මං අල්ලන්නම්. අර අර අරුන් ඇවිල්ලා තියෙන්නේ ගෑණි ඇවිල්ලා ඉන්නේ. මිනිහටයි ගෑණිටයි ගහපු දෙන්නටම ගහපු වේදනාව ඔය. මේ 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 උත්තර අර පොඩි එකා ලොක් වුණා බං. මේ මං මගේ ඇකවුන්ට් එකෙන් එන්න ඊළඟට. මේ ඔය එනවා ඔය එනවා ඔය එනවා රෂ් එකට එනවා ඔය රෂ් එකේ ෂැඩෝ උඹ ඉන්න බිල්ඩිමට ආවා. පොන්න ආවා. ඔය එකයි බං. අපරාධ බං. අපරාධ මෙතනට බැස්සේ බං. ඔව්. ඕ එහෙනම් මං මගේ එකෙන් එන්න ඊළඟට. හතරකින් ගහනවා බං. මේ උන් තමයි බං. ආවා. අයියෝ බං. ఛీ. මේ නම් මැරෙන්න එපා ඔයා මේ වෙන සෙට් එකක් බං. නෑ නෑ උන් ටික තමයි. නෑ මේ වෙන නමක් නේ බං මේ. බලපන් ඉන්ස්පෙක්ට් කරලා ඉන්ස්පෙක්ට් කරලා බලපන්. බලන්න කපුනේ. ඇත්ත. ආ ඔව් ගෑණි මිනිහා ඉන්නේ. උඹ වගේ චූටි උඹ ගහන බයිලත් එක්ක ඒ අපිට කොහෙන්ද බං ගැහුවේ? ඔව් බයිනෝ දෙන්න. ඔය බයිනෝ බලන්න. බං ඩ්‍රොප් එක බයිනා. ආය ආය 1000 බං අරු. ඒ මෙතනින්ද කෑවේ? නෑ නේ බං. අඩේ හුත්ත ඇත්ත කියපන්කෝ. අනේ අල්ලන්න. ඔය නෑ සියල සාධාරණයක් කරපන්. පලයන් බං යන්න එතන මේ වෙන සෙට් එකක් ඉන්නේ බං. මේ මල්ලි මෙතනට වරේ මල්ලි. මල්ලි මෙතනට එනවා. මෙතන එකෙක් ඉන්නවා මූ උඹට කිලක් බං. ඒ මොන මගුලක්ද බං? ආයේ මොන්ටරේ ගියා බං රෙද්ද. මල්ලි එකෙක් ඉන්නවා උඹට ගහ ගන්න පුළුවන් කියලා දෙන්නම් වරේ. මේ මෙතන එකෙක් ඉන්නවා. ඉක්මනට වරේ. එපා. එපා නේ වරෙන්. අඩේ හුත්ත ඉක්මනට වරෙන්කෝ සපෝට් එකක් ඉල්ලද්දි බං. ඉක්මනට කියන්නේ උපරිම වේගෙන් තමයි එන්නේ. ඒක අරගෙන මං පැත්තට එනවනේ. මොන්ටරේ ඔන්නේ නෑ බං. ගියාද බං දැන්. මේ උඹ යන එක හොඳයි ඔය ජම්ප් පැඩ් එක කියලා. මට ජම්ප් පැඩ් එකක් තියෙනවද? අඩෝ මහා බිල් එක දීලා උඹ ගියාද බං? වාහනයක් එනවා පිටිපස්සේ. රෂාන් පිටිපස්සේ වාහනයක්. හරි හරි. අපෝ අර මේ අර ලොල්ලා බං. ඒ මෙතනට සපෝට් එකක් ඕනේ වරෙල්ලා කවුරු හරි. අරුට ගහනවා බං වට කරගෙන. බෑ බං පොන්නේ නෑ බං. ලයිව් එක බලාගෙන ඔය මේ පොන්නේ ඔය බං දෙන්නටම ගැහුවේ ඒකි වෙන්න ඒකිගේ වෙන්න ඇති අර නේ ලික් එක වටේ යන්නේ. අප් කරන මහන්සියලා අප් කරන රෑන්ක් එක කණ්ඩ එනවා නම් ඉතින් මචං අපිත් දන්න ඇත්තට ඒකේ මං හිතන්නේ මෙන්න මේ කෙල්ල තමයි බොයිස් අර ලීක් කරගෙන තිබ්බේ. මිසයිලේ මෙන්න මේ කෙල්ලගේ වෙන්න ඕනේ. ෆොටෝ එකක් මං ළඟ තිබ්බ ස්ක්‍රීන්ෂොට් එක මං පෙන්නන්නද? තව එක මැච් එකක් බලලා ස්ක්‍රීන්ෂොට් එක බලමු නේ බං පොඩ්ඩක්.. ඇස් දෙක පොඩ්ඩක් මූණ පොඩ්ඩක් බ්ලර් කරලා අපි බලමු කිල් එක. මෙච්චර මහන්සි වෙලා ආතල් එකේ ගහන රෑන්ක් මැච් එක කණ්ඩ එනවා නම් ඉතින් අපිත් ආතල් එකක් ගමු බොයිස්. කට්ටිය මොකද කියන්නේ කැමතිද? ඉක්මනට සටපට ගාලා කමෙන්ට් එකක් දාන්න. මොකද කියන්නේ බොයිස්? යට ගිහිල්ලා තියෙන දේවල් ආයේ අපි උඩ ගමුද? බඩ ටිපර් ලෝ. බඩ ටිපර් වෙලා ඉන්නේ සැරට. ගෑනිටත් ගහලා මිනිහටත් ගහපු එකේ දුකලු. ෂොප් එකට ගියොත් අල්ලගත්තා ඇති. ඒක තමයි බල. එකෙක්ට ගහපන්. ඔතන ඉන්න තව එකෙක්. නෝ ගහපන්. ගහපන් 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 ගහපන්. ඒ ඒ අයියෝ. මොකක්ද බං ඒ ගැහුවේ MP40? MP40 කියන්නේ ඉතින් මීටර් 10ක් දුර එකාට MP40 ගන්නද? මීටර් 10ක් දුර එකාට MP40 එකකින් වදිනවා. දෙන්නම ගහන්න තිබ්බ පස්සේ.